මේ බලන්න මචංලා මේ අපේ බාප්පාගේ ගෙදර මේ තියෙන්නේ. මේ කඳුපාර ඇවිල්ලා තියෙන්නේ අන්න අර එහෙ ඉඳන්. අතන ඉඳන් ආපු එක කෙලින්ම මේ පැත්තට. මෙන්න මෙතන ඉඳන් ආපු එක මේ තියෙන අපේ නැන්දලගේ ගෙදර ඒක මේ පැත්තට. ගෙවල් දෙකම විනාශයි. අන්න ඕක තමයි සිටුේෂන් එක. යන්න දෙයක් නෑ ඉතින්. තනිකර ගල් ගොඩවල් මුකුත්ම ගන්න දෙයක් නෑ. පාරට කොන්ක්‍රීට් පවා දාගෙන ඉතින්. කොහොමද ඉතින් අතනින් ඇවිල්ලා ඒ පෙරළත් දන්නේ නෑ. එරෙනවා එරෙනවා. අර කෑල්ල එරෙනවා. ඔතනින් බැහැලා පුතේ යන්න අපිට මෙතන. මේ ඔක්කොම එරෙනවා හරි අමාරුවෙන් ආවේ මේ. යන්න දෙයක් නෑ. විනාශයි. අර පැත්තෙන් ඔක්කොම කඩාගෙන ගිහිල්ලා තියෙන්නේ ගල් පාරවල් වලට. අර මුල්ල ඔක්කොම කඩාගෙන ගිහිල්ලා තියෙන්නේ. ගේ ඇතුළට ඔක්කොම ඇවිල්ලා මඩ ඔක්කොම ඇවිල්ලා කඩාගෙන ඉඳගෙන ඇවිල්ලා තියෙන ඇතුළට. මේ ඉස්සරහ කෑල්ල විතරයි මෙහෙන් පේන්න තියෙන්නේ. ඇතුළ මුකුත් නෑ. මේක අන්න අර හරිය ඉඳන්ම ආපු ගල් පාර. කන්දේ දෙපැත්තෙන් එක පැත්තකින් මෙහෙට ආවා අනිත් පැත්තෙන් මෙහෙට ආවා. ඔව් තමයි ඉතින් සිටුේෂන් එක ඉතින් දැන් උඹලාට තේරෙනවා ඇති උඹලා කරන ඩොනේෂන් වල කොච්චර වටිනාකමක් තියෙනවද කියලා..